नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। ए भाग्यवत्तु अरहत्तु सियलुम मत्वीम दुर्कलाओ मागे बुद्ध पियानन वहांसेट नमस्कार करमी। नमस्कार वेवा अति उत्तमनीय पंसीय पनस जातक पुत्वांसेगे असु एक्वनी सुरापान जातक देशनाव अपायिम्ह अनच्चिम्ह अगायिम्ह रुदिम्ह च विसंज करनिं पीत्वा दिट्ठानाहुं वानराति। सुरापीम है अत्लेलवमिंग नटुम है महाडिंगी कीम है सुरापाने नपुर्याय पशु हैंडुम है सिहसंग नतिकरन राबी यम है किंग मंदुरो नुवोद इसे मनवाय तमागे नुगुन की है। अनंत अप्रमाण कर्णोलिंग मत्तेला वासेकन सत्यांगिं पिरिलोके सबैवटम नुमत्ति सिहियें जीवत्वन्नट कीला दिन मिश्री सद्धर्मी श्रवणे करनिट तरां वासनावंतु पिंवत्नी मे जातक देशनावट अदाल गातावार्ति अपि तेरुंगत्ता वचनार्थत् तेरुंगत्तोत् एहेम हिदिमे अपायम किल कियान्ने सुरा बीवम किन अर्थय अनच्चिम हाते किल कियान्ने ए विदियर सुरा पाने करला अत्पालेलोविं नटुवेम किन अर्थय अगायम किल कियान्ने मुखय विवृत कोट दिक्कु हंडिं गायना कलिमु रुदिम चाति नवत विपलिसर बावट पत्व मेमंद दयाक अपविसिं करन लदय हंडिमु दिट्टाना हुम वानराति मे आकारिं सिहिय नसन हेयिं विसाञ्ञकरणिं नम्मु सुरापाने करला यम हेकिं वानरय नुवोद वेमु। पिंवतनि मेयिं मे कियवेन्ने सुरापाने करपु तापस पिरिसक् विसिं ए सुरापाने करला मत्तेला तमन् क्रियात्मक वेच्च आकारय अपि सुरा बीवा अपि ए सुरापाने करला मत्तेला अत्ता लेलमिं नटुवा मुखे युर्त कर ले कियान्ने महाहंडिं गीत गायना कला इतिं अंतिमेदी सिह लबुवट पस्से अपि मे वगे तत्तेकट पत्तुनाने कियला दुकट पत्तला हैंडुवा। इतिं अपि सिहिय नति करन हेयिं मे विसंज्ञकरणिं नम्मु ए सुरापाने करला वानरयांगगे हसुरुना। इतिं मे विदिहट तमां पत्वेच्च तत्ते प्रकाश करन गाथावत् तमयि मे सधान् उने। पिंगतुनि मुखद्द मे सुरापान कृपु तापस पिरिसक् गैन कियन कथाव अपि ए हिमीट इमसला बलमु। महाकारुणिक भाग्यवत् बुदु पियाणन् वहन्से गोसिदारामहि वडवासे करन समयहि सागत कियन स्वामीन् वहन्से अरभया तमयि मे जातक देशनाव कले। पिंगतुनि एसमहि धर्मचारिकावे हसिरिन बुदु पियाणन् वहन्सेट गोवियन् ए वगेम वेलेन्दन् ए वगेम गोपाल्लन् मे आदि पिरिस अविल प्रकाश करन स्वामी कोहेट वैडियात्ने अंब तित्थेरना मडिन्ने पा ए असत्वे बहोम दारुन विसगोर सर्पेक इन्नवा ए निसा उभहांसे हेट वैडम करन्ने पा कियला। नमुद बुद्ध पियानन वहांसे मे कियन वचन नहुन्ने वगे ओंगे वचन पिरिगन्नतुव वैडम करनवा। इसे वैडम करु भाग्यवत् बुद्ध पियानन वहांसे बद्धवतिका गमहि दैं वासे करनवा। ऐसा मे मे भाग्यवत् बुद्ध पियानन वहांसे उपस्थान करे सागत कियन स्वामीन वहांसे। इति मे सागत कियन स्वामीन वहांसे मार्ग फलेकट पत्वेच्च स्वामीन वहांसे नमक नेमे। नमुत मे स्वामीन वहांसेट इरदि तिबुना भावनावें लभिच्च इरदीन तिबुना। इतिं ए सागत स्वामीन वहांसे मुकद कराने अंबतिथेट वैडम करला ए विसगोर दरुणु स्वभावैति नागे आगे इस्ताने वे तन ऐतरी अप्पनवला पलगम बंदगन दंगिन्नवा। मे मोहते दि तमंगी इस्तान डाब में स्वामी नहां से गेन
දැඩිසේ කිපෙන මේ නාගයා මේ ස්වාමීන් වහන්සේ වෙත විසදමක් පිටත් කර හරිනවා මේ ස්වාමීන් වහන්සේ මොකද කරන්නේ උන්වහන්සේගේ ශරීරෙනුත් දමක් පිට කර හරිනවා ඊළඟට මේ නාගයා ගින්දර පිට කර හරිනවා ස්වාමීන් වහන්සේත් ඒ වෙලාවේ ශරීරයෙන් ගින්දර පිට කරනවා දැන් මේ විදිහට මේ දෙන්නා යුද්ධ කරනවා නාගයාගේ දුම් වලින් ගිනි වලින් මේ ස්වාමීන් වහන්සේට හානියක් නැහැ නමුත් ස්වාමීන් වහන්සේ පිට කරන ඒ ගින්දර දුම් වලින් මේ නාගයාට පීඩාවයි අන්තිමේදී නාගයා දමණය වෙනවා इति मे नाग्या दमने करुपु कताव हेमदनाम दनगन्ना ए निसा कौरुत् मे सागत स्वामिन्नहंसे महत् हरसरिन्तम वेडम आगने इन्नी इति मे सागत स्वामिन्नहंसे गन गोडाक पहदिच्च उपासकवरु मे स्वामिन्नहंसेट वंदना करला स्वामिन्नहंसेगिन इल्ला सिटनवा स्वामीनी ओब हंसेलाट अवश्य देयक् तियेनवा नम् कियन्न अपि इटु करला देन्नम् पिंगतुनि सागत स्वामिन्नहंसे कियन्ने बहुम सिल्वत् केनेक् इति एनिसा मे उपासक महत्वरुंटे मुकुत कियान्न गिये नह आहपुगमं कियन स्वभावय सिल्लुतुंगे स्वभावयक् नेमेनि इति ए विद्यर सिल रक्क निसा तमयि उन्नहंसेट भावनायं सस बल आदिय तिबुने नमुत मे अवस्थावे पत्तकिन्न चब्बग्गे स्वामिन्वहंसेला ए कियन्ने मे शासनय तुल असंगरव हसिरिच्च पिरिसा ए पिरिस प्रकाश करनवा मे स्वामिन्वहंसेलाट कपोतिका कियन सुरा बहुम दुर्लभयि එනිසායි සුරාව පූජා කරන්න කියලා. පින්තුනි ඒ කපෝතිකා කියන්නේ ඒ කාලේ පැවතිච්ච සුරාවක්. ඉතින් ඒ සුරා වර්ගයේ පූජා කරන්න කිව්වහම ඊළඟ දවසේ ගමට අඩින අවස්ථාවේදී අර උපාසකවරු කතා වෙලා හැම ගෙදරකම ඒ කපෝතිකා කියන සුරාව සකස් කරලා ස්වාමීන් වහන්සේලාට පූජා කරනවා. ඉතින් අර සාගත ස්වාමීන් වහන්සේ මොකද මේ කාලේ සුරා පානය කරන්න එපා කියලා විනය නීතියක් පනවලා තිබුණෙත් නැහැ. ඒ නිසා අර සාගත ස්වාමීන් වහන්සේ ඇතුළු මේ සියලු දෙනා මත් පැම්පාණය කරනවා. සාගත ස්වාමීන් වහන්සේත් මේ විදිහට සුරා පානය කරලා එයින්වත් වෙලා ඇවිද ගන්නට බැරුව නගරයෙන් පිටතට නික්මෙන්නේ දොරටුව ළඟ දැන් වැටිලා ඉන්නවා. මේ විදිහට වැටිලා නන්දොඩවන සාගත ස්වාමීන් වහන්සේව දකින බුදු පියාණන් වහන්සේ අනිත් භික්ෂුන් වහන්සේලාට ප්‍රකාශ කරනවා මහණෙනි මේ සාගත ස්වාමීන් වහන්සේව ඔසවගෙන අරන් එන්න කියලා. ඉතින් මේ විදිහට සාගත ස්වාමීන් වහන්සේ ඔසවගෙන අරන් ආපු ස්වාමීන් වහන්සේලා හිස බුදු පියාණන් වහන්සේගේ පාදසට සිටින ආකාරයෙන් මේ සාගත ස්වාමීන් වහන්සේ स्वामी බලන්න මහණනි මේ සුරා පානය කියන්නේ කොයිතරම් නරක දෙයක්ද පින්වතුනි දැන් මේ සුරා පානයෙන් විතරක් නෙමේ දුම්මැටි පානයෙන්වත් කල්පනා කරලා බැලුවොත් අපට කිසිම යහපතක් වෙන්නේ නැහෙනේ කිසියදු යහපතක් නම් වෙන්නේ නැහැ නමුත් අසනීප ලෙඩ දුක් කරදර ආදී ආර්ථික අගාධයන්ට පත්වන්නට අපට සිද්ධ වෙනවා ඉතින් ඒ කරුණ තමයි බුදු පියාණන් වහන්සේ මේ මොහොතේදී භික්ෂුන් වහන්සේලාගෙන් ඉමසන්නේ ඉතින් මේ භික්ෂුන් වහන්සේලාත් බුදු පියාණන් වහන්සේට ප්‍රකාශ කරන ස්වාමීනි මේ සුරා පානය කිරීම ඇත්තටම මේ වගේ දෙයක් තමයි කියලා. ඉතින් ඒ කරුණ ගැන තමයි බුදු පියාණන් වහන්සේ මේ මොහොතේදී භික්ෂුන් වහන්සේලාට ප්‍රකාශ කරන්නේ. මහණෙනි, ඉතින් මේ ආකාරයට කිසියදු යහපතක් වෙනති මේ සුරා පානය කිරීම බොහොම අයහපත් දෙයක්. නොගැලපෙන දෙයක්. ඒක නිසා මෙතන පටන් භික්ෂුන් වහන්සේලා විසින් සුරා පානය කරන්නට බෑ. යම් කිසි කෙනෙක් සුරා පානය කරනවා නම් මෙන්න මේ සීකපදය වහතින් බිඳිනවා කියලා සීකපදය පනවා වදාරනවා. පින්වතුනි දැන් මේ බුදු පියාණන් වහන්සේ මේ විදිහට සීකපදයක් පනවලා භික්ෂුන් වහන්සේලාට අනුශාසනා කරලා ගඳ කිරීර වැඩම කරනවා. හවස යාමේ ධම්සභා මණ්ඩපයට රැස්වෙච්ච භික්ෂුන් වහන්සේලාත් මේ කරුණ ගැන කතා වෙනවා. බලන්න මහණෙනි අරතරන් ඉරිදීයක් තිබ්බ සාගත ස්වාමීන් වහන්සේට වෙච්ච දෙය අන්තිමේදී දියබරියෙක්වත් දමනය කරන්න බැරි තත්ත්වයට පත් වුණා. ඉතින් මේ විදිහට මේ සාගත ස්වාමීන් වහන්සේ ගැන කතා වෙමින් ඉන්න මොහොතේ ධම්සභා මණ්ඩපයට වැඩම කර භාග්‍යවත් බුදු පියාණන් වහන්සේ මේ භික්ෂුන් වහන්සේලාගෙන් විමසනවා මහණෙනි මා එන්නට පූර්වයේ කුමන කතාවකින් උනාද? ඒ වෙලාවේ මේ භික්ෂුන් වහන්සේලා ප්‍රකාශ කරාට පස්සේ භාග්‍යවත් වහන්සේ දේශනා කරනවා මහණෙනි දැන් විතරක් නෙවෙයි ඉස්සරත් ඔය විදිහට පැවිද්දෝ මත්පැන් පානය කරා එයින් දුකට පත් වුණා. ඔය වෙලාවේදී භාග්‍යවත් වහන්සේට මේ භික්ෂුන් වහන්සේලාගේ ඒ ඉල්ලීම මත
ඒ ජාතක කතාව දේශනා කරන්නට සිතක් පහළ වෙනවා. ඉතින් උන්වහන්සේ ජාතක කතාව මෙසේ දේශනා කරනවා. ඈත අතීතයේ බරණැස්නර බ්‍රහ්මදත්ත කියන ඒ රජ පරම්පරාව රජ කෙනෙක් රාජ්‍ය කරන සමයේ අපේ බෝධිසත්වයන් වහන්සේත් කසී රට උසස් බ්‍රාහ්මණ කුලයක පිදිලා වැඩිවියටපත් වෙලා කාමයන්ගේ ඇති නිස්සාරත්වය ආදීනිය දැකලා තවුස් පැවිද්දෙන් පැවිදි වෙලා හිමාල වනාන්තරයට ගිහිල්ලා පංච අභිඥා අෂ්ට සමාපatti උපදවාගෙන වාසය කරනවා. ඉතින් වැසි කාලයේදී සාමාන්‍යයෙන් තාපසූරි නගර ගම්දනව වලට යනවා. එහෙම ගම නගර ගම්දනව වලට ගිහිල්ලා ඒ තමන්ගේ ශරීරට අවශ්‍ය ලුණු ආදී සපය ගන්නවා. ඉතින් මේ තාපසූරු තමන්ගේ ගුරුතුමාගෙන් අවසරilla සිටනවා ඒ වැසි සමයේදී නගර වලට ඒ ගම්දනව වලට යන්නට. බෝධිසත්වයන් වහන්සේ ප්‍රකාශ කරනවා ඇවැත්නි මම නම් යන්නේ නැහැ ඔබලා කැමති නම් ගිහින් එන්න. ඉතින් මේ තාපසවරුත් ගුරුතුමාලාගේ බොහොම සංවර වෙච්ච පිරිසක්. ඒ කියන්නේ මේ ගුරුතුමාගේ අවවාද මත මම හැදිච්ච පිරිසක් නිසා ගම්දනව වලට යද්දී මේ මිනිස්සු බොහොම පැහැදීමට ලක් වෙනවා. ඉතින් මේ තාපසයන්ගේ ඇස්වල පවතින සංවරය, කයේ පවතින සංවරය, සිරුරේ පවතින මේ සංවර සීලී බව යහපත් ප්‍රයත්න දකින බරණැස්නෝර රජතුමා මේ තාපසවරුන්ට ආරාධනා කරනවා තමන්ගේ උයනේ වාසය කරන ලෙස. ඉතින් මේ විදිහට තාපසයන් වහන්සේලා මේ උයනේ වාසය කරන සමයෙහි ඒ බරණැස්නෝර සුරා නැකත් කියලා උත්සවයක් පැවැත්වෙනවා. ඉතින් බරණැස්නෝර රජතුමා කල්පනා කරනවා මේ ආදී සුරා අපේ තාපසයන් වහන්සේලාට බොහොම දුර්ලභයි. ඒ නිසා තාපසයන් වහන්සේලාටත් මේ සුරාව ලැබෙන සලස්සන්න ඕනේ කියලා ඉතා විශාල ප්‍රමාණයෙන් සුරා පූජා කරනවා. ඉතින් මේ තාපසවරුත් රජතුමාගෙන් ලැබිච්ච සුරා පානය කරලා පියවිසිහියෙන් ඉන්න බැරුව සමහරක් පිරිසක් නැගිටලා නටන්න පටන් ගන්නවා. තව සමහර අය ගීත කියන්න පටන් ගන්නවා. ඉතින් මේ විදිහට ගීත කියමින් නටමින් නොයෙක් විකාර කරන්නට පටන් ගන්නවා සමහරක් පිරිසක් එතන මැටලා නිදා ගන්න පටන් ගන්නවා. ඉතින් කොහොම හරි සුරා මත හිඳිලා නැගී සිටින තාපසයන් වහන්සේලාට කල්පනා වෙනවා තමන් වැටිච්ච තත්ත්වය ගැන. ඉතින් බොහොම දුකටපත් වෙලා අඬන්න පටන් ගන්නවා. කල්පනා කරනවා අපි ගුරු ඇසුරේ හිටියේ නැහැ ඒක නිසා තමයි අපට මෙහෙම හානියක් වුනේ. ඉතින් ඒ වෙලාවේ මේ උයන අතහැරලා හිමාල වනාන්තරයට ගිහිල්ලා තාපසයන් වහන්සේ වන්දනා කරලා හිටපු වෙලාවේ තාපසයන් වහන්සේ අහනවා කොහොමද ඇවැත්නි ආහාර පාන ආදී සුවපහසුකම් ලැබුණද? ගුරුතුමනි එසේ ඒ කිසිවකින් අඩුවක් වුණේ නැහැ. නමුත් අපට මෙන්න මෙහෙම දෙයක් වුණා කියලා. ඒ වෙලාවේ මේ ගුරුතුමන් වහන්සේත් ප්‍රකාශ කරනවා හැම තමයි ගුරු ඇසුරෙන් තොරව ওই විදිහට තනියෙන් කාලය ගත කරන්න ගියාම ඔයගේ තත්ත්වයන්ටපත් වෙනවා. ඒ නිසා මීට පස්සේ ඔයගේ දෙයක් කරන්න එපා කියලා දැඩිව අවවාද කරලා ඒ බෝධිසත්වයන් වහන්සේත් නොපිරිච්ච ධානයෙන් දිවි කෙළවර බඹලෝ වැඩම කරනවා. පින්වතුනි මේ ආකාරයෙන් මේ ජාතක දේශනාව අවසන් වෙනවා. භාග්‍යවත් බුදුපියාණන් වහන්සේ මෙහි පූර්වාපර සන්ධි ගලපා දේශනා කරනවා මහණෙනි එසමෙහි තාපසයන් වහන්සේගේ පිරිස නම් බුදු පිරිසයි. ඒ පිරිසට අවවාද අනුශාසනා කරා වූ තාපසයන් වහන්සේ නම් දැන් මේ බුදු බවට පත් සිටින මම්ම වේදයි කියලා පූර්වාපර සන්ධි ගලපමින් මේ ජාතක දේශනාව අවසන් කරවා දරනවා. පින්වතුනි ඊතා උතුම් වටනා ජාතක දේශනාවක් කල්පනා කරලා තම තමන්ගේ නුවණේ පරිදි නොදන්න දෙයක් ඇත්නම් අසා දැනගෙන තමන්ගේ ඥාණය දියුණු කරගන්නට තමන්ගේ ගුණධර්ම දියුණු කරගන්න මේ උපකාරී කරගන්නට ඕනේ.